Aibong wala හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make two type of bishop sleeves. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට අරගෙන ආවා bishop sleeves දෙකක් කොහොමද අපි පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මෙතනදී මම මුලින්ම කරලා තියෙනවා මගේ මූලික පතුරමට crown සංගල් දෙකකින් වැඩි කරලා අලුත් අතක් කපාගෙන තියෙනවා. ඒ වගේම මම මෙතන ඔයාලට නැවතත් ඇඳලා පෙන්නනවා මම මැදින් හරියටම ඉරක් ඇඳගෙන තියෙනවා මම ඉදිරිපස සහ පිටුපස මේ විදිහට නම් කරලා තියෙනවා ඉතින් මේ තියෙන්නේ මම මැදින් ඇඳගත්ත ඉර ඊට පස්සේ මෙන්න මෙතනින් ඒ කියන්නේ අපේ පිටුපස පැත්තෙන් ඔයාලට ඉහළට උස්සන්න පුළුවන් අඟල් 4න් 3 සිට අඟලක් පමණ මේ විදිහට මම මෙතන අඟල් 4න් 3ක් ඉහළට උස්සලා තියෙනවා. අපේ ඉදිරිපස පළුව පැත්තෙන් අපි මෙතන back and front කියලා ගහලා තියෙන තැනින් මම අඟල් භාගයක් පහළ අත වටේ සිට නැවත ඉස්සුවා. එතකොට මේ විදිහට අපි හැඩ කරලා මේක ඇඳ ගන්න ඕනේ. එතකොට අපි මෙතනදී අපේ ඉදිරිපස පැත්තට පොඩක් බර වෙන්න කර්ව් හැඩයක් තමයි මෙතන ලබා දෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ හැඩය මෙතනින් කපා ගන්නවා. දැන් ඔයාලට මේ ඉදිරිපස සහ පිටුපස කොටස් 4කට වෙන් කර ගන්න ඕන එක පැත්තකට 4 බැගින්. එතකොට සම්පූර්ණ ඉදිරිපස සහ පිටුපස මම කොටස් 8කට බෙදා ගන්නවා. මෙතන මට 4ක් තියෙනවා. මේ crown උස ලකුණු කරගත්ත තැන ඉඳලා ඔයාලා අනිත් පැත්තට එක අඩුවෙන් තමයි ලකුණු කරගන්න ඕනේ. ඔයාලට තේරෙනවා මගේ කොටස් 4 මම කොහොමද බෙදාගත්තේ කියලා. crown හැඩය අපි ඉහළට උස්සලා තියෙන හැඩය එතනින් අපි නවත්තන්න ඕන. මේක බෙදනකොට අපි මුල්ලටම හැඩ කරගන්න මෙන්න මේ අපි මේ 4 වෙනි කොටස මහතර තමයි ගන්න ඕන. එතකොට පහළ සිට ඉහළට වෙන්න ඕනසේ මේ හැම කොටසක්ම අපි කපා ගන්නවා. දැන් වෙනත් කොලයක් අරගෙන මම මුලින්ම ඉරක් ඇඳ ගන්නවා මගේ කොලේ මැද. එතකොට ඔයාලට මේක පිළිවෙලට අලව ගන්න පුළුවන්. දැන් අපි අපේ bishop sleeve මෝස්තර එක නිර්මාණය කරලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට මේ විදිහට වට ඇඳගෙන කපා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට අපේ පහළ වාටිය සඳහා බෙල්ට් එකක් අල්ල ගන්න ඕනේ අතවා පහළ සඳහා. එතකොට ඔයාලට මෙහුම් වාසි තියාගෙන ටෙන්ෂන් එක වැඩි කරලා ඔයාලට පුළුවන් මේක අවශ්‍ය ප්‍රමාණයට රැලි කරගෙන බෙල්ට් කොටස අල්ල ගන්න. ඉතින් මම හිතනවා මේ පළවෙනි මෝස්තරේ ඔයාලට හොඳින් තේරුණා කියලා. අපි ඊළඟට යන දෙවෙනි මෝස්තරේ. ඉතින් ඔයාලා මේ අත නිවැරදිව කපා ගත්තා නම් මේ විදිහට ඔයාලා මේක නමනකොට අපේ සීම් එක සමානව ලස්සනට තියෙන්න ඕනේ. ඉතින් අපි යනවා අපේ දෙවෙනි අත් මෝස්තරේ සඳහා. ඉතින් මම මෙතනදිත් කියලා දෙන්නේ ඔයාලට bishop sleeve එකක් තමයි. මම මේ විදිහට මගේ අත crown උස අඟල් 2කින් වැඩි කරගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මම මේ විදිහට ඉරි දෙකක් ඇඳගත්තා මගේ crown උස වැඩි කරලා තියෙන ස්ථානයෙන්. ඔයාලට මේ මැද අත මැදත් ඕන මේ විදිහට ඉරක් ඇඳගෙන තියාගන්න පුළුවන්. හැබැයි අපි මැදින් මෙතන වෙන් කිරීමක් කරන්නේ නැහැ. ඊට පස්සේ අපි මේක කපා ගන්නවා. මේ තියෙන්නේ අපේ පිටුපස. මේ තියෙන්නේ අපේ අතේ ඉදිරිපස. මම පොඩි ඉරි කැලි දෙකක් ගහලා තියෙනවා. මෙතනදී මම FB කියලා නම් කරගත්ත. දැන් වලට වඩාත් පැහැදිලි. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා
තවත් කොලයක් මේ විදිහට ඔයාලට පුළුවන් මැදි ඉරක් ඇඳලා මේ අපි හදාගත්ත මේ අත් කොටස මෙන්න මේ විදිහට තියාගෙන අපේ බෑක් අපේ B කියලා ලකුණු කරගත්ත මේ කොටසේ තියෙන අපි වෙන්න ඕනසේ කපාගත්ත කොටස එතනින් අපි අඟලක් ඈත් කරලා අලව ගන්නවා. අඟලයි මම මෙතන තියාගත්තේ. ඊට පස්සේ අපේ මේ කොටසින් අඟල් දෙකක් ඈත් කරලා තියාගන්නවා. ඔයාලා B කොටසින් අඟල් භාගයක් ගත්තනම් ඔයාලට මේ F කියන කොටසට අඟල් එකක් ගන්න පුළුවන්. මේ වගේ ඩබල් කරලා ඔයාලා ඈත් කරලා අලව ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ වට ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා මම නැවත අඟල් එකක් පහළට දැම්මා. පහළට දාලා මම මෙන්න මේ ආකාරයට හැඩ කරගත්තා. එතකොට ඔයාලට මේ F කියන කොටසේ මේ ඉදිරිපස සඳහා අඟල් එකක් හෝ අඟල් දෙකක් පහළට හැඩ කරලා ඇඳ ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ක්‍රම දෙකටම කියලා දෙන්නම්. මෙතන ගත්තේ මම අඟල් දෙකයි. මෙතන ගත්තේ මම අඟලයි. මේ අඟල වෙනුවට ඔයාලට පුළුවන් අඟල් දෙකක් වුණත් මෙන්න මේ ආකාරයට පහළට දාගෙන අත මෙහෙම හැඩ කරගන්න. එතකොට මේ අත් කොටස ගොඩක් අලංකාරයට අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් එක පැත්තකට අපිට කර්ව් ගතියක් අපිට හදාගන්න පුළුවන් අපේ අත නිර්මාණය කරනකොට. ඉදිරිපසට තමයි මේ කොටස අපි හදාගන්නේ සාමාන්‍යයෙන්. කොට ඔයාලට මම අත්මෝස්තර මෙතන දෙකක් කියලා දුන්නා. ඉතින් ඉදිරියේදීත් මම ලස්සන අත්මෝස්තර අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරලා ළඟම තියෙන පුංචි bell button එක click කරුවොත් ඔයාලට ලස්සන videos බලා ගන්න පුළුවන් ඉදිරියේදීත්. ඉතින් අපි මේ අත කොටස හදලා ඉවරයි. Thank you so much for watching. Take care. Bye bye.